ජීවිතය කියන්නේ නිරන්තරයෙන්ම වෙනස් වන ගමනක්. මේ ගමනේදී අපිට නොයෙකුත් සිදුවීම්, අභියෝග, බලාපොරොත්තු, බිඳවැටීම් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේ හැම දේම අතරේ සමහර විට ඔයා ආසාවෙන් දැකපු, හදවතින්ම විශ්වාස කරපු ලස්සන හීන එකින් එක අතහැරලා දාන්නත් සිද්ධ වෙන්න ඇති. එහෙම කරන්න විවිධ හේතු ඔයාට තියෙන්න ඇති. මට ඒක කරන්න බැහැ. දැන් ගොඩාක් පරක්කු වැඩියි. මම ඒකට සුදුසු කෙනෙක් නෙවෙයි. මේ වගේ සිතුවිලි ඔබ තුළ නින්ද්‍රාවට පත් කළ ඒ හීන අදටත් ඔබේ මතකයේ කොනෙක රැඳී තිබෙනවා නේද? ඔයාට ඒක කරන්න බෑ. ඔයා වගේ කෙනෙක් කොහොමද එහෙම දෙයක් කරන්නේ? ඔයා ඒ සඳහා සුදුසු කෙනෙක් නෙවෙයි. මේ වගේ වෙනත් අයගේ වචන ඔයාගේ ඒ හීන නින්ද්‍රාවට පත් කරන්න හේතු වෙන්න ඇති. මතක තියාගන්න, කිසිම හීනයක් මිය යන්නේ නැහැ. ඒවා ටික කලෙකට නින්ද්‍රාවට පත් වෙනවා විතරයි. අද මම ඔයාගෙන් ඉල්ලීමක් කරනවා අතහැර දැමූ ඒ හීනය දෙස නැවත වරක් බලන්න. ඒ හීනය ඔයාට කොයි තරම් නම් වටිනවද කියලා නැවත සිහිපත් කරන්න. සමහර විට ඒ වෙනුවෙන් ඔයාට ටිකක් වැඩිපුර මහන්සි වෙන්න සිද්ධ වෙයි. බාධක ජය ගන්න සිද්ධ වෙයි. සමහර විට අලුතින් ඉගෙන ගන්න දේවල් ඇති. ඒත් ඒ සියල්ලම ඔයාව වඩාත් ශක්තිමත් පුද්ගලයෙක් බවට පත් කරන බව විශ්වාස කරන්න. අදම මේ මොහොතේම ඒ හීනයට නැවත පණ දෙන්න. පළමු පියවර ගන්න. විශාල දේකට එකවර අත නොගසා පුංචිම පුංචි පියවරකින් පටන් ගන්න. ඔයාව විශ්වාස කරන්න. ඔයාගේ හැකියාවන් ගැන සැක කරන්න එපා. ඔයා සතුව තියෙන අසීමිත ශක්තිය ගැන විශ්වාස කරන්න. ඔයාගේ ලෝකයේ වීරයා ඔයාමයි. වැටෙන හැම වාරයක්ම පාඩමක් කරගන්න. වැරදීම සාමාන්‍ය දෙයක්. වැටුණු තැනින් නැගිටින්න ලැබෙන හැම අවස්ථාවක්ම අලුත් දෙයක් ඉගෙන ගන්න අවස්ථාවක් කරගන්න. අන් අයගේ මතවලට වඩා ඔයාගේ හදවතට සවන් දෙන්න. ඔයාව අධෛර්ය කරන කටහඬවල් වලට වඩා ඔයාගේ හීනයට පණ පොවන කටහඬවල් වලට සවන් දෙන්න. ඔයාගේ හීනයට පණ දෙද්දි ඔයාට දැනෙන තෘප්තිය, සතුට, ආඩම්බරය මිල කරන්න බැහැ. ඒ දේ අත්විඳින්න ලැබීමම ඔයා ලැබූ විශාලම ජයග්‍රහණයක්. අමතක කරන්න එපා, ඔයාගේ මේ හීනය හැබෑ කරගන්න යන ගමනේදි අනිවාර්යයෙන්ම මේ හීනේ හැබෑ වුණා කියලා හිතලා ඒක විඳින්න. එතකොට ඔයාට දැනෙන ඒ සතුට, ඔයා තුළ උනන්දුව, උද්යෝගය තවත් වැඩි කරනවා. අදම ඔයාගේ අතහැරලා දාලා තිබ්බ හීනයට පණ දෙන්න පටන් ගන්න. එය ඔයාට සැබෑ ජීවිතයත් අසීමිත සතුටත් ලබා දෙනවා. ඔයාගේ හීන එකින් එක දිනා ගන්න කිසිම හේතුවක් නිසා අතහැරලා දාන්න ලෑස්ති වෙන්න එපා..